Hotel. Hotel hadir orang betul melalui. Rata awal juga ada villa. Hotel hadir orang ramai lagi. Orang yang ikut kereta macam murid ni, kisah macam ni. Orang macam villa macam ni malah dorak khazan, luas sak khazan. Hei tu apa tu? Eh balai, benar mana ini semua kerana kan bank guna yang kebawa kerja ni kita tamang deh pola tara sakaran daru antar tukar nak kan? Hendaknya jiwitnya katakan. Kodat, ni gaset kerla dia nama, eva bank kulla janun di la naik dia nama, api benda kerana ni cakral lek kulla dia nama, pahadili cakral lek ni kud kerana ni tu, parlimen tu yang agak huat, chandra singh lek huat, meva visan dia ni, ini sa parlimen tu yang api dah nama, paribadi kerana depan kita parlimen tu gubbay meh tu lek agak huat, jadi mahabank kodi beri adi beri beri parib adu kerana, ni, meera te swadi nama benda kerana bulu am balayak. Bisaal balaya di lalat ini, mahabanku itu mai banku ni aman yang kerana dana ini sah mahabanku neve nak buat kabinet patrika buat monavidiya peti cara yang dakpaji kela apede sakit yang pahadiliu mesti. Pahalau ini nak buat me artikar budi awasang ini nih pahadiliu maafi kena me Desember pahalau ini nak buat me hatar ini sanshodine kerana kila kianne me ke ilak tak kerana dia nama mahaparimana biaya pari buat kaki. Ini deh pola araksha kerjaan. Ini sama yang kerana mana, me panat tera venu ada, anuwe angka teraja panat itu tera. Nih me mahabanku, mahajana banku ada balai di lalai ni das tamsi atege. Tole parat eva kiatma keno. Me niti lalai na waganti visina me merate jana tawat sahya pari kita. Kene ak tamai dia ini sah panat sampurne ngawosi kerla. Alut panatak me suvi sesi arti garbu deh dia ne velawi gain doane kene katamai api pahadulum kian. Listeger katin listeger lihat apa agan itu saya mesin ni ke jangan ada fokus kalah tu. Si jagoan ni di dalam tu. Ekor he itu ni arti ke pasti. Samarak kai nanti dengan mana ni samat mana lori anak orang tiup udah kini. Itu korang tahu guna hari evan yang ni katin tu. Mereka bawa agan baru. Samarak kai mereka bawa la magar la ini rat kian rat ini mana kuhir gila. Jiwat tu na mereka salia khamun tu tapi la gevan nang gila. Maka dia ni kan proses setelah itu pahai kita betul ni. Okey, dalam rasa kerana ni, jiwat ini okey kerana okey bank buat kerana terus zaman separuh pahai ni. Daru, ikan dengan sekolah ni terlalu banyak. Besang, entar ni sanggih alai kerana garno dengan alat ini maka dengan memerlukan adanya apa ni lakukan daru sekolah ni. Itu demokrasi anda memutih kerana dengan dia ni. Arti betul ni. Ia darah kan, entar kerana tunggu elah untuk kalau bila gamak ni memerlukan. Jangan anita kebanyakan rajin, tawa ikan, kerana sahaja. Kami desa perhati kerana apa? Rajin kira, dunia makan tu murni, baru kau arme yang kita ni, kodi yang naik sahaja. Ek kodi dunia berarti, ikka pujjal ek adit cene yang terdekat ta, ada kene, ya ke, paksi ke, entar paman ek labu jenis ni, ek betul kat ta. Oh, apa kira ni? Disa beti kahaya, disa beti tu mesti terkalah kacau. Nenek mula berdua tu ni ke? Adanya tak ikhlas mengelar ni? Arah dengno orang baru kahar mengajar, ikan lebih lah naik peti pas. Dia hari asal dah, naik ni apa ni kerana ni? Bila bankuna loan ni kan dina bela, tapi bela pita bandar kerana kat tera, naik kerana loan ni candi evan ni, candi parting kerana dengi. Dia kerana dengi bank, eva mahabank ni apa ni kerana ni? Ni yang kita arti kita lebih lah dia, anu beka gaya kerana kerana dia khadal dengi tu. Jadi me orang kan notice evan dia. Mata asal masing kian, mereka tangkia lekar ni. Karma antikaru angge sanggamnya apa keketuaila? Api ada memeh madhyamua pautkanda pradana mah heitu ada mai. Api dana iye memeh davas deketuna apulata memeh anduwa visin. Sesemma idas nama si anuwe angka hatar darana banku magin naya laba dun naya aikarwa gani memeh sesem vidividana panata. Sanshodhane karanda mevena kuda cabinet patrikawak idiripat karala thiyena parliamentu wata ada vena kuda eka gasat kirima dakwa me kriyavaliya kriyaatmak karagena yanawa etakota api pahadiliwama dan me kohomada me parata panata sanshodhane karanne kiyala api mevena kuda toraturu hoya gatta attarama parata panata kiyala kiyanne 1990 anka 4 darana විශේෂ ණය අයකරව ගැනීමේ විශේෂ විධිවිධාන පනත. ඒ කියන්නේ රුපියල් ලක්ෂ 50කට වැඩිය මුදලක් බැංකුවකින් ණයක් විදියට අරගත්තොත් එහෙම එම ණය මුදල වාරික 3ක් ගෙවුවේ නැති වුණොත් එහෙම බැංකුවේ අධ්‍යක්ෂක මණ්ඩලයට බලය තියෙනවා උසාවියට නඩුවක් දාන්න නැතුව මෙම ණය අයකරව ගැනීම සඳහා ඒ අදාළ ණය මුදල ලබාගත් ගනුදෙනුකරුවාගේ දේපල ප්‍රසිද්ධ වෙන්දේසිය විකුණලා එම ණය අය කරගන්න. එතකොට මේ පනත හරහා වගන්ති 23ක් ක්‍රියාත්මක වෙනවා. එතකොට දැන් මේ පනත හරහා ආණ්ඩුව කරන්න යන්නේ මේ පනතේ 4 වෙනි වගන්තිය සංශෝධනය කරන්න තමයි යන්නේ.
තොර මේ හතරවෙනි වගන්තිය මොකද්ද? හතරවෙනි වගන්තිය පැහැදිලිවම කියලා දෙන්නේ යම් ණය මුදලක් ගත්තනම් එම ණය මුදලේ පොලිය සහ ගාස්තු අය කිරීම සඳහා බැංකු අධ්‍යක්ෂක මණ්ඩලයට පුළුවන් මේ බැංකු අධ්‍යක්ෂක මණ්ඩලයට පුළුවන් එම ණය මුදල අය කරවා ගැනීම සඳහා දීපල ප්‍රසිද්ධියේ වෙන්දේසිකරන්න බලය දෙන්න. එතකොට මේ වෙන්දේසිකරුවන්ට බලය දීම විකිණීම සඳහා බලය දීම තමයි මේ හතරවෙනි වගන්තියෙන් කියන්නේ. එතකොට ඇත්තටම මේ වගන්තිය සංශෝධනය කරන්න ආණ්ඩුව මෙහෙම යනකොට මෙම මේ වෙනකොට අපි දන්නවා මේ ණය පැහැර හැරිලා තියෙන්නේ කොහොමද කියලා. විශේෂයෙන්ම අපි දන්නවා මේ රටේ දීර්ඝ කාලීන මහා බැංකු මූල්‍ය ප්‍රතිපත්තිය වැරදි මූල්‍ය ප්‍රතිපත්තිය. ඒකම මේ වෙනකොට මුදල් අමාත්‍යාංශ හරහා ක්‍රියාත්මක වෙන ෆිස්කල් ප්‍රතිපත්තිය කියන්නේ රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය වැරදි නිසා තමයි මේ රට බංකොලොත් වෙලා තියෙන්නේ. එතකොට පාස්කු ප්‍රහාරය, කොවිඩ් අර්බුදය, ඒකත් එක්ක ආපු බලශක්තිය අර්බුදය, ඒකත් එක්ක විදුලි බිල වැඩි කරා, බැංකු පොලි අනුපාත වැඩි කරා, ඊට පස්සේ ශ්‍රී ලංකා මහ බැංකුව විසින් රට බංකොලොත් කරා, බංකොලොත් උනායි කියලා නිවේදන නිකුත් කරලා රටේ සම්පූර්ණ ණය ගෙවන එක සම්පූර්ණයෙන්ම නතර කරලා ආර්ථිකය හැකිලීමේ ක්‍රියාවලියකට ආවා. එතකොට මේ මේකත් එක්ක මේ රටේ සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්තවල ණය ගෙවා ගන්න බැරි තත්ත්වයක් තමයි ඇති වුනේ. එතකොට දැන් මෙහෙම මේ ණය ගෙවා ගන්න බැරි තත්ත්වයක් උදා කරලා දැන් කාටද මේකේ වන්දිය ගෙවන්න වෙලා තියෙන්නේ? ඇත්තටම මේ වෙනකොට කොවිඩ් අර්බුදයේ ඉඳලා පාස්කු ප්‍රහාරයේ ඉඳලා අපි විවසාය කරගල මධ්‍යස්ථානයේ විදියට පරාඩේ පනතේ තියෙන මූලික මිනිත් අයිතිවාසිකම් උල්ලංඝනය කරලා දැඩි පීඩනයක් ව්‍යාපාරිකයන් දෙන මේ පනත සම්පූර්ණයෙන්ම නතර කරන්න කියලා අපි පෞගේ දවස්වල මුදල් අමාත්‍යාංශයට, මහා බැංකුවට සහ අදාළ ආයතනවල දැනුවත් කරා. හැබැයි මේ කිසිම දෙයකට ආණ්ඩුවවත්, ඒ අදාළ ආයතනවත් කිසිම දෙයක් කරේ නැහැ. කොවිඩ් එකේ ඉඳලා චක්‍රලේක 18ක් ගැහුවා. ඒ චක්‍රලේක 18ම අර පෞගේ කාලේ හාල් වලට චක්‍රලේක ගැහුවා වගේ ඒවා කුණු බක්කියට තමයි දැම්මේ. මහ බැංකුව කියන දේ සියලු වාණිජ බැංකු ඇහුවේ නැහැ. ඊට පස්සේ මේ වෙනකොට රටේ සමස්ත අක්‍රීය ණය ප්‍රමාණය බිලියන 2000යි. එතකොට බිලියන 2000ක් තියෙන සමස්ත අක්‍රීය ණය ප්‍රමාණය බිලියන 150ක් තමයි සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්ත කරුවන්ට තියෙන්නේ. එතකොට සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්ත කරුවන්ගේ බිලියන 150ක් තියෙනකොට මහා පරිමාණ ව්‍යාපාරිකයන්ගේ බිලියන 1850ක් අය කරගන්න බැරුව ඉර වෙලා තියෙනවා. මේවා අධ්‍යක්ෂක මණ්ඩල වලින් ඒවා ගේන්නේ නැහැ වෙන්දේසි කරන්න. ඊට පස්සේ දැන් පෞගිය කාර්ය පාර්ලිමේන්තුවේ රාජ්‍ය මුදල් අමාත්‍යවරයා කියනවා මේ පරාට පනත අවශ්‍ය කරන්න බෑ කිව්වා. ඊට පස්සේ ඒකම මහ බැංකු අධිපතිවරයා නිවේදන නිකුත් කරා මේ පනත හරහා මේවා මේ නතර කරොත් ණය අය කරවා ගන්න බැරුව බැංකු කඩාවැටෙනවා කියලා. එතකොට දැන් එකපාරම ලහිලහියේ ආණ්ඩුව එකපාරම ඇවිල්ලා ගියා මේ පනත සංශෝධනය කරන්න ඕනි කියලා. දැන් අපිට ආදරයට නෙමෙයි කියන්නේ. අපි එහෙම කියන්නේ ඇයි? පෞගිය දවසක මහා පරිමාණ රෝහලක් වෙන්දේසි කරන්න කටයුතු කරා. මේකත් එක්ක තමයි මේගොල්ලොන්ගේ ගජමිතුරන්ගේ මහා පරිමාණ පොලු තිබ්බායගේ දේපල ටික වෙන්දේසි කරන්න වෙනවට තමයි මේ අධ්‍යක්ෂක මණ්ඩල අනුමැතිය දෙන, ඒ කියන්නේ මේ හතරවෙනි වගන්තියෙන් කියන මේ යෝජනා සම්මුතිය විතර නතර කරන්න හදන්නේ. දැන් මේ වෙනකොට අපේ ව්‍යාපාර 1650ක් දේපල වෙන්දේසි කරලා තියෙනවා. එයින් 1450කගේ සුළු ව්‍යාපාරිකයාගේ දේපල සහ නිවාස මේ වෙනකොට අත්පත් කරගෙන තියෙනවා 1450. දැන් මේ ඔක්කොම අත්පත් කරගත්තට පස්සේ තමයි මේගොල්ලෝ මේ හතරවෙනි සංශෝධනය ගේන්න යන්නේ. එතකොට දැන් අපි කියනවා මේ ණය සම්පූර්ණයෙන්ම මේ ව්‍යාපාර මහා පරිමාණ ව්‍යාපාරිකයෝන්ගේ, අපි දන්නවා අර්ජුන ඇලෝසියස්ලාගේ, දයාගමගේලාගේ, තිරාන් නලස්ලාගේ, මේ අයගේ ණය පහුගිය දවස්වල මාධ්‍ය හරහා පුවත්පත්වල ප්‍රචාරය කරනවා මේ අය ගෙවන්න දිනවා කියලා. ඒවට කිසිම වෙන්දේසියක් කරන්න නැතුව දැන් බැංකු මගින් ඒ ණය අය කරගන්න යනකොට වහාම පරාටේ නීතියේ මේ සංශෝධනයක් කරනවා කියලා තමයි දැන් ලොකුවට කෑ ගහගෙන යන්නේ. එතකොට පළවෙනි එක තමයි 1990 අංක 4 දරන පරාටේ නීතිය. ඒ වගේම තමයි ලංකා බැංකු 1961 මහජන බැංකු අංක 29 දරන මහජන බැංකු පනත, ලංකා බැංකු පනත, ඒ වගේම 2010 ලීසින් අංක 59 කියන ලීසින් පනත, ඊට පස්සේ 1990 අංක 2 දරන මේ පනත් සියල්ලගෙන්ම මූල්‍ය ආයතන වලට බලය දීලා තියෙනවා තම තමන්ට ඕන විදියට මේ ණය අය කරවා ගන්න. මේ හරහා විශාල දේපල ප්‍රමාණයක් මේ වෙනකොට අත්පත් කරගෙන ඉන්නවා. එතකොට මේ හතරවෙනි සංශෝධනය මේ පොඩි දෙයක් ගෙනල්ලා මේක විසඳන්න බෑ. පෑදිලුවම අපි කියනවා මේක හරහා මේ චූටි දෙයක් කරලා මේක විසඳන්න බෑ. බැංකු වලට සම්පූර්ණ බලය තියෙනවා.
බැංකුවල දත්පත් කිරීමේ මේ පනත හරහා බලය දීලා දිනවා. ඒ කියන්නේ මේ විකිණීම බාහිර පාර්ශවයකට බැරි වුණොත් එහෙම බැංකුවට පුළුවන් නාමික අගයකට මේක මිල දී ගන්න. මේ වෙනකොට 1450ක් අපේ ව්‍යාපාර බැංකුව විසින් අත්පත් කරගෙන දිනවා. ඊට පස්සේ ඒකට නිරපහැරීමේ නියෝග නිකුත් කරලා ඒ පදිංචි වෙලා ඉන්න අයගේ භුක්තියෙන් ඒගොල්ලෝ ඉවත් කරනවා. මේවා නීති තියාගෙන මේ පොඩි නිකං ඡන්ද මැතිවරණ ඉලක්ක කරගෙන මේගොල්ලෝ මේවා ගේන්නේ. ඒ නිසා අපි පැහැදිලිවම කියනවා මේ වෙනකොට මේ පනතහරා කිසිදු ණයක් ප්‍රතිවිව්වගත කරන්න බෑ. ඒ කියන්නේ පරාටේ 1990 අංක 4න් වෙන්දේසියකට ලක් කරන්න යෝජනා සම්මුති කරොත් පනතේ පැහැදිලිවම තියනවා එකපාර මේ මුදල් ගෙවන්න කියලා. දැන් මේ ආර්ථිකය බංකොලොත් වෙලා ඉන්න වෙලාවක මිනිසුන්ට කන්ට ඇඳින්න නැති වෙලාවක ජීවත් වෙන්න විදිහක් නැති වෙලාවක ඉන්න ගෙදරෙමුත් පාරට ඇදලා දාලා ණය ප්‍රතිවිව්වගත කිරීමේ ක්‍රමවේදයකුත් මේකේ නැහැ. එතකොට මේ පනත සම්පූර්ණයෙන්ම අහෝසි කරන්න කියන එක පැහැදිලිවම අපි කියනවා. එතකොට මොකද්ද මේ ආණ්ඩුවේ ලහි ලහිය තිබ්බ අරමුණ? අපි දන්නවා ඊළඟට එනවා මැතිවරණයක්. රනිල් වික්‍රමසිංහ මුදල් ඇමතිවරයා විදියට තමන්ගේ ගජමිතුරෝ ඉන්නවා. ඒ අයගේ දේපළ ටික ආරක්ෂා කරගන්න තමයි මේ පනත මේ සංශෝධනයක් ගෙනල්ලා පොඩි දෙයක් කරන්න හදන. ඒ නිසා අපි ව්‍යවසායක අරගල මධ්‍යස්ථානයේ විදියට පැහැදිලිවම කියනවා මේ පනත සහ මේ අය කරගැනීමේ පනත් මේක සුවිශේෂී අවස්ථාවක්. හේතුව තමයි රට බංකොලොත් තියෙන වෙලාවක්, ආර්ථික අර්බුදයක් තාම තියෙන වෙලාවක්, ඒ වගේම තමයි විදේශීය ණයකවන්න බැරුව ඉන්න වෙලාවක්. මේවා ප්‍රතිවිව්වගත කරාට පස්සේ දේශීය කර්මාන්ත කරුවට තමයි මේකේ සම්පූර්ණ වන්දිය ගෙවන්න වෙන්නේ. අපි දන්නවා පෞගිය දවස්වල මේ ආර්ථික ඝාතනය කියලා හෙලි කරපු කිසිම කෙනෙකුට මේ වන්දි ගෙවන්න කියලා මුදල් අමාත්‍යාංශයට, මහ බැංකුවට, ඒ වගේම හිටපු මුදල් ඇමතිවරුන්ට, අමාත්‍යාංශ ලේකම්වරුන්ට උසාවිය තීන්දු කරා මේ රටේ ආර්ථිකය බංකොලොත් කරාට වගේ කියන්නේ. මේ අයට කිසිම දෙයක් නැහැ. හැබැයි මේ රටේ බදු ගෙවපු 152ක් දායකත්වය තිබ්බ අහිංසක සුළු ව්‍යාපාරිකෝ අපි කරේ ජීවත් වෙන්න ව්‍යාපාර. ඒ නිසා අපිට දැන් ජීවත් වෙන්න විදියක් නැහැ. ඉන්න තැනමුත් එළියට දාන වාතාවරණයක් හදලා තමයි මේ පරාටේ පනත අවෝසි කරන්න කියලා අපි එදා ඉඳලා කියනවා. එතකොට අපි පැහැදිලිවම කියනවා මේක හරහා මැතිවරණ ඡන්ද සටන් පාඩ ගෙනියන්න නැතුව වෙනදා වගේම පුරුදු සුපුරුදු වැඩපිළිවෙල ගෙනියන්න නැතුව මේ රටේ ජනතාවට සහන දෙන්න කියලා අපි පැහැදිලිවම ආණ්ඩුවට කියනවා. ඒ වගේම මහ බැංකුව මේ වෙනකොට අපිට පැහැදිලිවම තියෙනවා මහ බැංකු චක්‍රලයක 18ක් ගහලවත් මේ වෙනකොට බැංකු ක්‍රියාත්මක කරේ නැහැ. ඒ වගේම තමයි අතරමැදි විශේෂයෙන්ම අතරමැදි මේ ආර්ථික වැඩපිළිවෙලක ඉන්න බැංකු මේ වෙනකොට රටේ තියෙන සුවිශාල ධනයක් අත්පත් කරගත්ත සමාගම් 10 අතර ඉන්නේ ප්‍රධාන පෙළේ බැංකු ටික. එතකොට පැහැදිලිවම අපි කියනවා මේ හරහා තැන්පත්කරුවන්ට පුංචි සොච්චම් පොලියක් ගෙවලා 127ක 28ක වගේ පොලි අනුපාතයක් අරගෙන බැංකු පෝසත් කරලා මේ හරහා මහා පරිමාණ පොලු තියලා තියෙන රාජ්‍ය බැංකු වලින් ණය ආරං තියෙන අයට සහන ලබා දීලා සුළු ව්‍යාපාරිකයෝ නොමරා මරණ තත්ත්වයකට අවිල්ලා තියෙන. ඒ නිසා අපි පැහැදිලිවම කියනවා අපි සටන නතර කරන්නේ නැහැ මහත්තයෝ. අපි මේක තවත් සංවිධානය කරලා ඉදිරියට ගෙනියනවා. පරාටේ පනත අහෝසි කරනකම් ව්‍යවසායක අරගල මධ්‍යස්ථානයේ අඛණ්ඩ මැදිහත් වීම අපි කරනවා. හෙට දවසේදී මේ ආයතන වලට අපි එනවා. ඒ නිසා මේ නිකම් පොඩි මේ චූටි දේවල් කරලා අපිව සනසන්ඩෙන්න එපා. පැහැදිලිවම මේ පනත හකුලන්න ක්‍රියාකරන්න. ඒ වගේම අත්පත් කරගෙන තියෙන බැංකුවල තියෙන දේපළ නැවතේ ව්‍යාපාරිකයන්ට පැහැදිලි වැඩපිළිවෙලක් අපි ඉදිරිපත් කරනවා. ඒ වගේම තමයි අපි ණය ගෙවන්නේ නැහැ කියලා කියන්නේ. අපි දන්නවා මේ රටේ ණයක් ගත්තා නම් ගෙවන්න ඕනේ. හැබැයි මේ රටේ බදු වලට පොලු තියලා, බැංකු වලට පොලු තියලා අන්න ඒ ණය අය කරගන්න මහ බැංකුව කඩයුතු කරන්න ඕනේ. ඒ නිසා ඒ අවශ්‍ය කරන නීති කැටුම්පත් හදනකොට පොඩි මිනිහට ගහලා මහයෙවුන් රකින්න වැඩපිළිවෙලක් එක හැන්දෙන් අපිට බෙදෙන, තවත් හැන්දකින් මහයෙවුන්ට බෙදෙන වැඩපිළිවෙලට අපි විරුද්ධයි. ඒ නිසා අපි ක්‍රියාමාර්ග කීපයකට එළමෙනවා. සියලු කර්මාන්ත කරුවෝ විදියට අද දවාශ්‍රිත කර්මාන්ත විතරක් නෙමෙයි සියලු කර්මාන්ත සංචාරක වීමෝල් ඒ වගේම ඉදිකිරීම් සම්මා කර්මාන්ත මේ සියල්ල බිමටම සමතලා වෙලා තියෙනවා. ඒ නිසා අපිට ඉන්න හිටින්න නැති තරක්, ඒ වගේම අපිට කණ්ඩ බොණ්ඩ නැති ඉන්න විදියක්, අපේ රස්සාව නැති වෙලා තියෙන වෙලාවක්. ඒ නිසා මේ අනපනත් සම්මත කරනවා නම් පෑදිලුවම සුළු ව්‍යාපාරිකය ආරක්ෂා කරන විදියට මේක ගේන්න කියන එක අපි අද දවසේදී මොරටුවේදී ආණ්ඩුවට පැහැදිලි කළා කියලා. මේ වෙලාවේ මේ සාකච්ඡාවේදී මට වැදගත්ම දේ තමයි කියන්න තියෙන්නේ අපේ අහිංසක වඩුකරු කාර්මිකයෝ වසර ගාණක් තිස්සේ සිට මේක හොඳ ආර්ථික මට්ටමක පවත්වාගෙන ගිය කර්මාන්තයක් මේ වඩු කර්මාන්තය. නමුත් මේ මෑත මේ ඉතිහාසයේ රටේ ආර්ථිකය කඩා වැටුණායි කියන පසුබිම යුද්ධ සියලුම කර්මාන්ත සුළු කර්මාන්ත කරුවන් කඩා වැටිලා බැංකුවලට ණය වෙලා ගෙවා ගන්න විදිහක් නැතුව
බොහොම පසුත අපහසුතාවයකට පත් වෙලා සිටිනවා තම තමන්ගේ ඉදිනදා කටයුතු කර ගැනීම සඳහා වෙනදා තිබුණු ආදායම මධිකම බැංකු වාර්ක ගෙවා ගන්න විදියක් නැතුව ණය ගොඩ ගැහිලා තියෙනවා ඉතින් මේවා ගෙවා ගන්න ක්‍රමවේදයක් බැංකුත් එක්ක කතා කරපුවාම බැංකු කවදාවත් ඒ කර්මන්ත කරුණු ගැන අනුකම්පා කරන්නේ නැහැ සියලුම පොලියද දඩ පොලියද හැම එකක්ම අය කරගෙන මේ ගෙවන්න බැරි නම් ඒගොල්ලන්ගේ දේපොල අයිති කර ගන්නවා මේක හරි අසාධාරණයි රටක් ආර්ථිකයේ වැටුණා නම් ඒ සුළු කර්මාන්තකරුවෝ නම් මේ රටේ කොඳුනාරකය ඔවුන් ආරක්ෂා කිරීම මේ රටේ සියලු පාලකයන්ගේ වගකීමක් මේ විදියට බැංකුවලට ඕන ඕන විදියට සෙල්ලම් දාලා මිනිසුන්ගේ දේපොල අයිති කරගෙන මිනිසුන්ව පාරට බස්සන්න කිසිම අයිතියක් නැහැ ඒක මානව හිමිකම් උල්ලංඝනයක් මම විශ්වාස කරනවා ඒ නිසා කරුණා කරලා මම මේ රටේ ඉන්න පාලකයන්ට බැගෑපත් ඉල්ලා සිටිනවා මේ අහිංසක වඩු කාර්මිකයන්ගේ තියෙන ණය සහනයක් ණය ගෙවීමේ සහන ක්‍රමවේදයක් ඉතා ඉස්මනින් සලසා දෙන්න කියලා මේ වෙනකොට අපේ කර්මාන්ත කරුවන් ගාව ඕනෑම සුපෝගී බෝ වාහන නැහැ තියෙනවා ලොරි කබලක් මොකක් හරි එකක් ඒකත් බැංකුවේ මොකද්ද ෆිනෑන්ස් කරලා අරන් තියෙන්නේ වාරික තුනක් අඩු වෙන ගමන් ගිහිල්ලා උස්සන් එනවා සීසර්ලා තන්නි දාලා මේ ඊයේ පෙරේද මේ මුරුතු මුල්ල හන්දිය වාහන හතරක් පහක් ඉස්සුවා තන්නින් වඩාලා උස්සලා ගිහිල්ලා දැන් මිනිස්සු අනාත වෙලා ඊට පස්සේ අස්තරම් බල ටිකක් තියලා හරි මොනවා හරි කියලා බේර ගන්න ගියාම අර සීසර්ලායි කුලියයි මේව කුලියයි ගෙවන්න ගියාම මේ මිනිසුන්ට වාහනේ බේර ගන්නත් බෑ අන්තිර වාහනේත් නෑ ව්‍යාපාර කරන්න දියුත් නෑ බෙන්ගලොන් දිවන්න දියුත් නෑ මොකද මේ මිනිස්සු කවදාවත් මේ මොකද කියන්නේ පාරම්පරික සල්ලි වලින් මේ ව්‍යාපාර පටන් ගන්න තියෙන්නේ ව්‍යාපාර පටන් ගන්න තියෙන්නේ බැංකු ණය ණය අරගෙන තමයි පටන් ගන්න තියෙන්නේ ඒ ණය ගෙවන්න පුළුවන් හින්දා තමයි බැංකුවෙන් දීලා තියෙන්නේ මොකද ඒ වෙනකොට ඒගොල්ලන්ගේ ආර්ථික මේ මුද්‍ර තිබුණා ණය ගන්න වෙලාවයි මේ කෙනෙක්වත් මේ ඊයේ පෙරේද ණයගත් එකක් නෙමෙයි මේ රටේ විවසනයක් වෙන්න ඉස්සෙල්ලා මේ ණයගත් එකක් ඒවා ගෙවා ගන්න යන්න බැරි වෙනකොට මහා පරිමාණ කටයුතු දෙනවා නම් සහන අර මොකද කොරෝනා උඩටේ MPI අරෝ මේ හරියයි ඔය ඔක්කොටම මහා පරිමාණ ව්‍යාපාරිකයන්ට දුන්නා මේ අහිංසක සුළු කර්මාන්ත කරුවන්ට කිසි කෙනෙක්ට දුන්නේ නැහැ ඉතින් මම මේ රජයේ ඉන්න මහා ඉයල ඔය කියන්නේ මොකද්ද මේ උපාධිධාරී කියලා අරෝ මේවා ඉන්න ඉයල නිලධාරීන් බැරිද කල්පනා කරලා මේ සුළු පරිමාණ කර්මාන්ත කරුවන්ට ආරක්ෂා කරලා මේ රටේ එමුසු ස්වාධීන ජීවත් වීමේ මාර්ගය සලසා ගන්න ඒගොල්ලන්ට එදකට සලසා දෙන එක මේ ඇවිල්ලා හුරුකනවා මොනවද මේ අර බදු වලින් මේ බදු වලින් ලයිට් බිලෙන් වතුර බිලෙන් අරගෙන මේකෙන් පුළුවන් තරම් මේ අහිංසක මිනිස්සු මේ අරගෙන මේ අන්තිමට මේ බැංකු ණය ගෙවා ගන්න අමාරු වෙලා ඒකට පොඩි සහනයක් ඉල්ලපුවාම ඒක කියන්නේ ඒ දේපොල අයිති කරගන්න මේක මේ රට කරන්න පුළුවන් දෙයක්ද මොකද මේ ඇවිල්ලා මේ කර්මන්ත කරුවෝ එක්කෙනෙක්වත් මේ හිතාමතා ණය පැහැරලා නැහැ මොකද අපි මමත් ණය අරන් තියෙනවා මම ණය අරන් තියෙනවා මට ගෙවන්න පුළුවන් නින්දා නමුත් ඒ පුළුවන් වාරික එදා තිබුණා අද නැහැ ඒකට බැංකුවට ගිහිල්ලා කතා කරපුවා බැංකුව කියන්නේ නෑ නෑ කරන්න දෙයක් නෑ ගෙවන්න නැත්තම් ඔයගේ දේපල අයිති ඔබයි කියන්නේ බැංකුව කවදාවත් අපිට කියන්නේ නෑ ඕන අය නම් මේක කොටස් වශයෙන් ගෙවන්න මේක කරන්න මේක වෙන ක්‍රමවේදයක් හදලා දෙන්න ඒවනේ නෑ ඉතින් ඒකේ ඉඳ කරුණා කරලා ඉල්ලන්නේ මේ මහින්දට දුන්නේ මේ වඩු කාර්මිකෝ ටික ආරක්ෂා කරන්න මොකද වෙන රස්සාවල් කරලා පුරුදු නෑ මේ රස්සාවල් වලට මේගොල්ලෝ ගිහිල්ලා නෑ මේගොල්ලෝ මේ වඩු කර්මාන්තෙන් තමයි ජීවත් වෙන්නේ බැංකුව කැමති නම් අපේ වඩු භාණ්ඩයක් අර ණය වාරික වශයෙන් ගන්න අපි ඕන වෙලාවක ලෑස්ති ණය වාරිකේ රුපියල් 50000 50000 අල්මාරියක් ගෙනලා ලයි කරන්න බැංකුවේ කැමති නම් දාගන්න අපිට පුළුවන් තියෙන අපි බඩු තියෙන ස්ටොක් අපිට වෙළඳාම නැහැ වෙළඳාම නැති රටේ ආර්ථිකය වැටිලා ඇයි බඩුවක් ගන්න මිනිහෙක් එන්නේ සාමාන්‍ය රස්සාවක් කරන මිනිහෙකුට රාමනේ ව්‍යාපාරිකයෙකුට ඇවිල්ලා ලී බඩුවක් ගන්න බෑ ගයක් හදන්න බෑ උළුවස්සක් හදා ගන්න බෑ දොරක් හදා ගන්න බෑ එතකොට ඉතින් අපි වැඩේ ගහන්න දෙයක් අපි ගත්ත ඒවා කරන්න බලන්න නැහැ ගත්තේ මේ මිනිස්සු කවදාවත් මේ නිකන් මේ කන්න බොන්න ගත්තේ නැහැ මොරටු මිනිස්සු මොකද විනෝදෙට බරයි කන්න බරයි අර ඔය මේ වගේ කිව්වට එහෙම කරේ නැහැ මිනිස්සු නිකන් මේ අර මන්දබුද්ධි කිව්වා එදා මිනිසුන්ට හොඳ ආදායමක් තිබුණා වියදම් කරා බේතේ ටික ගත්තා ළමයින්ට අධ්‍යාපනය දුන්නා රෝමෙන් දුන්නා විනෝදචාරික ගියා අරව කරා මේ වගේ වැඟුලෝ තිබුණා ඒවත් ජීවය කරා ඒක නැති කරලා තියෙන මේ දේශපාලඥයෝ මේක තුල මේ රටබංකුවලුත් කරලා ඒගොල්ලෝ මහ බැංකු හොරකම් කරලා ඒ අරගෙන හොරකම් කරලා මේ වගේ කරලා රටබංකුවලුත් කරා ඩොලර් ප්‍රශ්නේ මේ සුළු පරිමාණම මේ වඩු කර්මාන්ත කරුව පලි නෑ එම්සුන්ට මොකද එදා අපිට තිනර් බෝතලේ දුන්න රුපියල් 150ට අද තිනර් බෝතලේ දෙනවා රුපියල් 150ට ඒක මොකද මේ අපි හිං වැඩි කරලාද නේද මේ ඒවා ගෙන්නන කෙමිකල් කාරෝ කියන අර බද්ද ගහවල මේ බද්ද ගහවල අපිට වැඩක් තියෙනවා මේ බද්ද ගහවල ඒවා ගහන කොමියත් එක මෙහෙර ගන්න ඕනේ මේ සීලටින් එක එදා කියලා අපි ගත්ත 1800යි අද සීලටින් එක 7500යි කම්බියන කිලෝ එක එදා ගත්ත කීයද රුපියල් 140යි අද කම්බියන කිලෝ එක රුපියල් 650යි ඉතින් මේවා දාලා බඩු හදලා ඉතින් කොහොමද අර බැංකු ලෝන් වාරික ගෙවන්නේ ඉතින් ඒ නිසා කරුණා කරලා මේ බැංකු වලින් අපි බැගෑපත් මිල්ලනවා ඕගොල්ලෝ දේපල අයිති කරගන්න නෑ නේපා මොකද එතකොට එන්නේ ප්‍රශ්නයක් ඒ නිසා කරුණාකරලා මේ වාරික ගෙවන්න බැරි අයට ඉදිරි පුරවහලේ සැලසුමක් හදලා දෙන්න
ආර්ථිකය හොඳයි කියලා කියනවනේ දැන් මේ මොකද්ද මේ හිතානි දෙනකොට මේ මහමැතිවරණය ඡන්දයද්ද මොකද්ද ආවට පස්සේ මේ ආර්ථිකය හොඳේ නැවලු එහෙනම් එතකන් අපි මිනිසුන් සාහනේ දෙන්නේ ඕක තමයි අපිට ඉල්ලන්න තියෙන එකම ඉල්ලීම සිත කර්මන්ත කරුවන්ගේ සංගමේ සමාජික සමාජික මහත්වරු ඉන්නවා 715 දෙනෙක් ඒ කියන්නේ සියලු දෙනාම සුළු පරිමාණ වඩු කර්මුතු ඒ 715 මම හිතන්නේ දැන් මේ වෙනකොට වඩු කර්මාන්තේ